ලෝකෙ පුරා කොරෝනාව පැතිර ගියා අඳෝනාව. රැකගන්නට ජීවිත සැම එක් වූවා අපි හැමෝම. ස්වාමියා බිරිඳ මදක් ඈත් කළා කොරෝනාව. පෙම්වතාට නොහැකි වුණා පෙම්වතියව මුණ ගැහෙන්න. පාසැල් ගිය දරුවන් ටික කොටු වූවා නිවස තුලට. රැකියාවට යන්න බැරුව වැඩිහිටියන් හිටියා ගෙදර. අමාරුවෙන් හිටියත් අපි ඉගෙන ගත්තා බොහෝ දේවල්. හෙට දවසට මුහුණ දෙන්න අපි සැවවෙමු සූදානම්. සතුටු වෙන්න බැහැ තවමත් ඉවර නැහැනේ කොරෝනාව. ඉගිලෙන්නට එපා ඔන්න නිදහස ලැබුණහම අනික. දිවිය ඔබේ රැකගන්නට තනි තනිවම හිතට ගන්න දෙන ඔවදන් හරි විදිහට තව දුරටත් පිළිපදින්න. නිතර නිතර ඇස් කට මුව අල්ලන එක වළක්වන්න. කහින විටදී කිවිසින විට වැලමිටගෙන එය වසන්න. සබන් දමා නිතර නිතර දෑත් හොඳින් සෝදගන්න. අන් අයගෙන් ඈත් වෙලා මීටරයක් දුරින් ඉන්න. කෑවේ බීවේ නැතුව වගේ සොයනු එපා කෑම බීම. කවදාවත් නොඇන්දසේ ෂොපින් යන්න එපා ඔන්න. බඩු ගන්නට යන තැනකදී රොක් වන්නට එපා එකට. ඈතින් සිට බඩු ටිකගෙන හනිකට ඔබ ගෙදර යන්න. එහෙන් මෙහෙන් අල්ල අල්ල වැඩක් නැහැනේ පැලැන්දුවට. බෙල්ලේ කනේ එල්ලෙන්නට මාස්ක් එකක් වැරදි ලෙසට. මාස්ක් එකක් දානවා නම් දාන්න එය හරි විදිහට. දමන විටදි එය ඉවතට සුදුසුම තැන කසල බඳුන. උණයි කැස්ස තව දුරටත් ඇත්නම් සෙම් ප්‍රතිශ්‍යාව. PHIMOH ඉන්නවා ළඟ දැනුම් දෙන්න. දැනේවි නම් අමාරුකම් ගෙදර ඉන්න එපා ඔන්න. 1990ටම කතා කරලා එය කියන්න. එයි ගෙදරට සුවසැරියක් රැගෙන යන්න රෝහලකට. පමා නොවී ගියොත් හනික දිවි රැක දෙයි ඔබේ ඔන්න. වෛරසයක් ඇතුල් වෙලා පෙන්වන්නේ එහි ලක්ෂණ. දින 14ක් ඇතුළත කොරෝනාවේ හරිද ඔන්න. ලක්ෂණ ඇතුවත් නැතුවත් හැකිය ඔහුට පතුරවන්න. ඒක නිසායි අපි කියන්නේ කොරොන්ටයින් වෙන්න ඔබට. කොරොන්ටයින් කියන්නේ ඔය නිරෝධායන කියන එකයි. ඔය වචනෙට බිය වීලා සැඟව යන්න එපා ඔන්න. සැකයක් ඇත්නම් තාමත් කොරොන්ටයින් වෙන්න වෙනවා. කොන් කරනවා නෙමෙයි ඔබව රැකුමට සැම වෙර දරනවා. ගියොතින් ඔබ සමාජයට බොරු කියමින් අන් අය හට ජීවිත තව බිලිගනිමින් මිය යන්නට වෙනවා ඔබට. ඉවසමු අපි තව දුරටත් පිළිපදිමින් නිසි ඔවදන් දරුවන් සමගින් එක් වී විනෝද වෙමු ගෙදර ඉඳන්. කොරෝනාව පරදවන්න සහයෝගය දෙන්න සැවොම තවදුරටත් එක් රොක් වී තදින් බැඳුණු පවුරක් ලෙස. රාජකාරි පටන් ගන්න ගියාම ඔබ ඔබේ තැනට උපදෙස් සැම පිළිපදින්න තව දුරටත් ඔබේ රැකුමට. තව දුරටත් මෙන්න වැන්දා ගෙදර ඉන්න, මෙන්න වැන්දා ගෙදර ඉන්න, මෙන්න වැන්දා ගෙදර ඉන්න.